උණුසුම් පුවත් එසැනින් ගෙනෙන නිවුස් ලංකා YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. පුවත් උපුටා ගැනීම ප්‍රසිද්ධ වෙබ් අඩවියකිනි. ප්‍රබල අකුණු පිළිබඳව අවවාදාත්මක නිවේදනයක් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව විසින් නිකුත් කර තිබෙනවා. ඒ අනුව මධ්‍යම සබරගමුව සහ බස්නාහිර පළාත්වලත් ගාල්ල සහ මාතර යන දිස්ත්‍රික්කවලත් තැනින් තැන ගිගුරුම් සහිත වැසි සමග ප්‍රබල අකුණු ඇතිවීමේ වැඩි හැකියාවක් පවතිනවා. එම ප්‍රදේශවල ඇතැම් ස්ථානවල මිලිමීටර් 75 ඉක්ම වූ තද වැසි ඇතිවිය හැකි. මෙවැනි ගොසිප් දිනපතා දැන ගැනීමට දැන්මම අපිව subscribe කරන්න.